Hello, welcome to SL Gemma Trading Academy YouTube channel. First you learn then you earn. Best trading education YouTube channel in Sri Lanka. Thanks for watching my videos. Good luck with your trading. හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා SL Gemma Trading Academy YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ හැමෝටම. ඉතින් යාළුවනේ ඔන්න අද අරන් ආවේ Deriv එකේ තියෙන තවත් trading ක්‍රමයක් ගැන ඔයගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න. මං හිතනවා ගොඩක් දෙනා මේ ක්‍රමය දන්නේ නැතුව ඇති කියලා. මම හිතුවා ඒක නිසා ඔයගොල්ලන්ට මේ ක්‍රමය ගැනත් අවබෝධයක් දෙන්න ඕන කියලා. ඒකින්ද තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. ඉතින් මේ ක්‍රමය ටිකක් අර digit matches ක්‍රමය වගේ ටිකක් high risk ක්‍රමයක්. නමුත් අපිට ලැබෙන ප්‍රොෆිට් එක ටිකක් වැඩිපුර ලැබෙනවා. ඉතින් ඒක නිසා තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. ඔයාලට මාටින්ගෙල් ස්ටෙප් පුළුවන් තරම් අඩු අවමය කරගෙන වැඩිපුර නින්න එකට යන්න පුළුවන් නිසා තමයි මේ වීඩියෝ එක අරන් එන්න ඕන කියලා හිතුවේ. හැබැයි මේක මැනුවල් කරන්න ගියොත් ටිකක් අමාරු වෙනවා. මම ඔයාලට බොට් එකක් දෙනවා. ඒ බොට් එකෙන් ඔයාලට එක එක විදිහට එක්ස්පෙරිමන්ට් කරලා බලන්න පුළුවන් මේ ක්‍රමයට. එතකොට ඔයාට ඒකෙන් වින් රේට් එකක් හවු වෙන ක්‍රමයට ඔයා යූස් කරලා ඔයා රියල් එකේ ඒකෙන් ප්‍රොෆිට් එකක් ලබා ගන්න ක්‍රමයක් හදා ගන්න. ඉතින් මමත් ඔයාලට මේකෙදි කරන ලේසි ක්‍රමයක් ගැන කියලා දෙනවා. ඉතින් ඒකත් ඕගොල්ලෝ අත්හදා බලලා ඔයාලට හොඳ නම් ඩිමෝ එකෙත් පැට්‍රිස් කරලා රියල් එකෙත් වැඩේ කරගෙන යන්න කියලා තමයි හැමෝටම ආරාධනා කරන්නේ. ඉතින් මේකෙත් බොට් එක ඩිස්ක්‍රිප්ෂන් ලින්ක් එකේ තියෙනවා. ඔයාලා ඩවුන්ලෝඩ් කරලා ඔයාලට අවශ්‍ය විදිහට එක්ස්පෙරිමන්ට් කරලා බලන්න පුළුවන්. ඉතින් වැඩියෙන්ම උමනාව තිබුණේ මට මේ ක්‍රමයේ ගොඩක් දෙනා දන්නේ නැති නිසා මේ ගැන අවබෝධයක් ඔයාලට දෙන්න ඕන හින්දා. ඉතින් අපි Deriv එක පැත්තට ගිහිල්ලා බලමු මොකද්ද මේ ක්‍රමය සහ මේකට හම් වෙන ප්‍රොෆිට් එක කොහොමද කියලා. හරි. මම ආවා මේ Deriv එකේ ස්මාර්ට් ට්‍රේඩ් එක පැත්තට. ඇවිල්ලා ඉවර වෙලා සින්තටික් ඉන්ඩෙක්සස් වලින් volatility 10 කියන එක තෝරගත්තා. ඒ වගේම high low ticks කියන එක මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ යටම තියෙනවා high low ticks කියලා. ඒක සිලෙක්ට් කරගත්තම මේ මෙතඩ් එක තමයි සිලෙක්ට් වෙන්නේ. ඒ වගේම මේකේ ඩියුරේෂන් එක අපිට චේන්ජ් කරන්න හම්බෙන්නේ නැහැ. 5 tick තමයි හම්බෙන්නේ. මෙතන අපිට චේන්ජ් කරන්න පුළුවන් prediction එකයි stake එකයි විතරයි. ඒක නිසා මේකෙදි win rate එක හම්බෙන්නේ එකම පැත්තට ගිහිල්ලා හම්බෙන high point එකට සහ low point එකට හම්බෙන win rate එකක් තමයි මෙතනදී හම්බ වෙන්නේ. හැබැයි මේකෙදි මම කලින් කිව්වා වගේ ඔයාලට පේනවා ඇති මම tick prediction එක එක දැම්මොත් 7.35යි මම stake එක දාලා තියෙන්නේ. මට return එක විදියට 245.7ක් හම්බ වෙනවා මෙතන return එක. එතකොට අපි 7.35ට payout එක 1.21ක් හම්බ වෙනවා. ඉතින් වැඩිපුර profit එකක් මේකෙදි ඒකට 3ක් වගේ profit එකක් අපිට හම්බ වෙන නිසා තමයි මේකෙදි මම හිතුවේ මේකෙදි ඔයාලට පෙන්වන්න ඕන කියලා මේ විදියට try කරලා බලන්න කියන එක. ඉතින් මේකෙදි මෙතනදී ඔයාලට tick prediction එක වෙනස් කරන්න පුළුවන් කියලා මම කලින් කිව්වා. tick prediction එක වෙනස් කරන්න ඔයාලට profit එක වැඩි වෙනවා. ඒ කියන්නේ tick prediction එක 3 තමයි උපරිම වැඩි වෙන profit එක. ඔයාලට පේනවා ඇති tick prediction එක 2 දැම්මොත් ඔයාලට return එක 494ක් හම්බ වෙනවා. ඒ වගේම tick prediction එක 3 දැම්මොත් ඔයාලට 554ක් ගෙවනවා. ඉතින් මේක අනිත් පැත්තට දැම්මොත් 5 දැම්මත් අපිට 245ක් ගෙවනවා. ඉතින් ඒ වගේ 4 දැම්මත් 400 ගාණක් අපිට ගෙවනවා. ඉතින් මේකෙදි අපිට prediction එක මම නම් කියන්නේ ඔයාලට 5 හෝ 1 use කරන්න. ඒක ගොඩක් වෙලාවට safety ඔයාගේ පැත්තෙන් account එක දරාගෙන ඉස්සරහට යන්න. නමුත් martingale ටිකක් අඩුවෙන් තියාගන්න ඕන නම් ඔයාලට prediction එක 3 use කරන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති විදිහට එක්ස්පෙරිමන්ට් කරලා කරන්න පුළුවන්. මම මේ ඔයාලට කිව්වේ මේ ක්‍රමය ටිකක් අත්දැක බලන්න ටිකක් වැඩිපුර එකක් ගන්න පුළුවන් ක්‍රමයක්. ඒක නිසා ඔයාලට වැඩිදුර කියවන්න ඕන නම් මෙන්න මෙතන යට තියෙනවා. මේගොල්ලෝ කියන විදිහට high tick එක තියෙන්න ඕන. අනිවාර්යෙන් ඊළඟ tick පහට වඩා වැඩියෙන් තියෙන්න ඕන. low tick එක ඊළඟ ticks පහට වඩා පල්ලෙහායින් තියෙන්න ඕන. ඒක තමයි මේගොල්ලොන්ගේ මෙතඩ් එක වෙන්නේ මේ මෙතඩ් එකේ. ඉතින් අපි එහෙනම් ගිහිල්ලා බලමු බොට් එක පැත්තට කොහොමද මේක වැඩ කරන්නේ සහ මේකෙන් අපිට win rate එකක් ඇත්තටම ගන්න පුළුවන්ද කියලා. ඉතින් මම demo balance එක මම $36ට අඩු කරගත්තා. ගිහිල්ලා බලමු අපි profit එකක් ඇත්තටම මේ ක්‍රමයේදී ගන්න පුළුවන් ක්‍රමයක්ද කියන එක. හරි. මම බොට් එකට මෙන්න මේ වගේ load කරන් තියෙනවා. ඉතින් volatility 10 high low ticks මම prediction එක දාගත්තේ. tick ගාන අපිට මම කිව්වා වෙනස් කරන්න බෑ. tick පහම තමයි තිබ්බේ.
ඉතින් තියලා ඉවරලා මම මෙතන win amount එක සහ initial amount එක 750න් තියලා තියෙනවා. ඔයාලට කැමති නම් 735න් තියන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන 4 කියන තැනදී ඔයාලට පුළුවන් මෙතනදී මෙතන මාටින්ගේල් ස්ටෙප් එක 1.0යි 1.1න් තියන්න පුළුවන් 1.5න් හෝ ඔයාලට කැමති විදියට වැඩි කරගන්න පුළුවන්. මෙතන තමයි මාටින්ගේල් ස්ටෙප් එක වැඩි කරගන්න පොයින්ට් එක. 4 වෙනි බ්ලොක් එකේ තියෙන්නේ මෙන්න මෙතන change of about contract කියන ඒ තැන. හරි. ඉතින් ඉතුරු ඒවා වෙනස් කරන්න යන්න එපා ඔයා. ওই ටික සහ තමයි ඔයා වෙනස් කරන්න ඕන. අපි ගිහිල්ලා බලමු කොහොමද මේ amount එක අපි වැඩි කරගන්න පුළුවන් වෙන්නේ කියන එක. හරි. මම දැන් bot එක run කරනවා. මෙන්න මේ වගේ. sorry. අපිට පේනවා ඇති දැන් අපි පළවෙනි ට්‍රේඩ් එක ප්ලේස් වුණා. ඊට පස්සේ මේ දෙවෙනි ට්‍රේඩ් එකත් ප්ලේස් කරගත්තා. අපිට පේනවා ඇති දැන් දෙවෙනි එකට අපිට 2.56ක් මෙයා ප්‍රොෆිට් එක ගන්නවා. මේක ඔයාලට පේනවා ඇති හයි ලෝ ටික් කියන දෙකටම චේන්ජ් වෙවි යන්නේ. එතකොට ඔයාලට මේක එක්ස්පෙරිමන්ට් කරනකොට වෙන 2 බ්ලොක් එකේ වෙනස් කරන්න කිසිම දෙයක් නැහැ. ඔයාලට වෙනස් කරන්න තියෙන ප්‍රෙඩික්ෂන් එක සහ අතන තියෙන initial amount එක සහ win amount එක ඇතුළුව take profit එක ඇතුළුව ඒ ටික විතරයි. වෙන ඒවා ඔයා වෙනස් කරන්න යන්න එපා. එතකොට bot එක මේ වෙන්න ගත්තොත් ඔයාට loss එක ටිකක් වැඩිපුර යන්න පුළුවන්. ඒක නිසා ඔයාට පේනවා ඇති දැන් අපි ඩොලර් අපේ 36යි තිබුණා. දැන් මේ වෙනකොට ඩොලර් 4ක් ප්‍රොෆිට් එකට තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති win rate එකක් ඉක්මනට එන හොඳ මෙතඩ් එකක්. ඒක නිසා මේ ක්‍රමය ටිකක් අත්දැක බලන්න මේ bot එක හරහා ඔයාලට win rate එක ටිකක් වැඩිපුර ගන්න පුළුවන් හොඳ මෙතඩ් එකක්. ඉතින් ඒක නිසා ටිකක් take මොනවද මාටින්ගේල් ස්ටෙප් ටිකක් අඩුවෙන් තියාගත්තා නම් ඔයාලට හොඳයි. මම හිතන්නේ සාමාන්‍යයෙන් 0.5න් වගේ තියාගත්තා නම් හොඳයි. එතකොට එකට දෙකකට වඩා ප්‍රොෆිට් එක ගෙවන නිසා අපිට ටිකක් වැඩිපුර earn එකට යන්න පුළුවන් chance එකක් තියෙනවා. නැත්නම් මාටින්ගේල් ස්ටෙප්ස් අර වැඩි වුණොත් ඒත් win rate එක වගේම loss rate එකත් වැඩි වෙන නිසා. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ ඒකත් කල්පනා කරලා බලලා හොඳ එක්ස්පෙරිමන්ට් එකක් කරගෙන ඔයාලට win rate එකක් අනිවාර්යෙන් මේකෙන් ගන්න පුළුවන්. ටිකක් වැඩි amount එකක් තියෙනවනේ මම කලින් කිව්වා වගේ. එතකොට ඔයාට වැඩි amount එකක් තියෙනවා නම් ටිකක් සාමාන්‍ය මාටින්ගේල් ස්ටෙප් 5ක් වගේ ඇතුළත එකක් අනිවාර්යෙන් win කරගෙන ලොකු ප්‍රොෆිට් එකකට යන්න chance එකක් ඔයාලට මේකෙදි තියෙනවා. ඉතින් පුළුවන් තරම් මේකෙදි රන් ගාන අවමේ කරගන්න වග බලා ගන්න. එතකොට ඔයාට මේකේ win rate එක ගොඩක්ම අඩුවෙන් තියාගෙන ඉස්සරහට යන්න chance එකක් තියෙනවා. ඉතින් ඒ වගේම win rate එක වැඩි අඩු කරගන්න ගොඩක් වෙලාවට වග බලා ගන්න. අපිට පේනවා ඇති දැන් අපේ රන් 9යි ගියේ. අපිට win 3යි loss 6ක් ආවා. ඉතින් total profit එක ඩොලර් 18ක් ආවා. ඉතින් ඒක නිසා මම කලින් කිව්වා වගේ ඔයා මෙතන මාටින්ගේල් ස්ටෙප් ටිකක් අඩු කරගෙන තියාගත්තා නම් ඔයාලට කාලයක් මේ වගේ පොඩි බැලන්ස් එකකින් ඇද ගන්න පුළුවන්. ඔයා කැමති විදියට මෙතනදී යූස් කරන්න. එතකොට ඔයාට මේකෙදි මේ ක්‍රමයේදී ටිකක් මම කලින් කිව්වා වගේ high risk ක්‍රමයක්. නමුත් win rate එක අතින් බැලුවම ලොකු profit එකක් ඔයාට හම්බ වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති අපි ඩොලර් 36ක් වගේ මම හිතන් තිබුණේ. ඒක ඩොලර් 18කින් profit එක ලැබුණා. ඉතින් මම තව එකපාරක් run කරලා පෙන්නන්නම් ඔයාට මේකට සාමාන්‍යයෙන් ටිකක් ලොකු amount එකක් තියෙන කෙනෙක් නම් ඔයාට මාටින්ගේල් ස්ටෙප් 10කට වගේ යන්න තියෙනවා නම් අනිවාර්යෙන් මේකෙදි win rate එකක් අනිවාර්යෙන් ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට මම check කරලා බැලුවා. සාමාන්‍යයෙන් ට්‍රේඩ් 10ක් නම් loss යනවා. ගොඩාක්ම කලාතුරකින් හම්බෙම් එකක් අරෙන්න මේ ක්‍රමේදී win rate එක හදාගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ ඔයාට මාටින්ගේල් ටිකක් වැඩිපුර අඩු කරලා තියාගන්නවා නම් ඔයාට win rate එකක් හැමනිතරම මෙතන අරගෙන win rate එකක් හැමනිතරම අරගෙන මේ bot එකෙන් profit එකකට යන්න chance එකක් තියෙනවා. ඉතින් මට වැඩියෙන්ම උනේ මේ bot එක ගැන කියන්නට වඩා මේ ක්‍රමයේ පොඩ්ඩක් ඔයාලා අත්හදා බලලා ක්‍රමයක් හදාගන්න.
මම මේ කියන ක්‍රමයටම නෙවෙයි ඔයාලටත් ක්‍රමයක් පුළුවන් නම් හදාගෙන ඔයාලා ඒකටත් එක්ස්පෙරිමන්ට් එකක් කරලා බලන්න. එතකොට ඔයාලට මේ ක්‍රමේ හරහා ටිකක් වැඩිපුර නින්නයක් හොයාගන්න chance එකක් හම්බ වෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට win rate එක වැඩිපුර ගන්න පුළුවන් chance එක හම්බ වෙන නිසා තමයි මේ ක්‍රමේ අරන් ආවේ. ඉතින් ඒක නිසා ඔයගොල්ලොත් මේ ක්‍රමේ මේ විදියට ඔයාලට එක්ස්පෙරිමන්ට් කරන්න පුළුවන් ක්‍රමයක් මම කියලා දුන්නා. දැන් බොට් එක හරහා. ඉතින් ඒක නිසා මෙන්න මේ වගේ win rate එකක් හැම නිතරම අරගෙන ඉස්සරහට යන්න පුළුවන් chance එකක් තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලා මේ ක්‍රමයේ බලලා වැඩිපුර නින් එකක් හදාගෙන ඉස්සරහට යන්න ක්‍රමේ හදාගන්න. එතකොට ඔයාලට වැඩි win rate එකක් අරගෙන මේ ක්‍රමයේදීත් හොඳ profit එකක් ලබා ගන්න හැකියාව ලැබෙනවා. ඉතින් එහෙනම් මම හිතනවා ඔයාලට බොට් එක දෙන නිසා ඔයාලට මේක එක්ස්පෙරිමන්ට් කරලා බලන්න පුළුවන් වෙයි කියලා. එහෙනම් ඉතින් මේ වගේ තවත් අලුත් වෙන වීඩියෝ එකකින් හමුවන බලාපොරොත්තු වෙන ගිහිල්ලා එන්න. හැමෝටම සුබ දවසක්.